අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා දිනය 2023 අගෝස්තු 20 ඉරිදා දවස මේ මොහොත වෙනකොට ඩේලි පෞගිය ගෙවෙන පැය 24 තත්ත්වය මේකයි ක්‍රිප්ටෝ මොස්ලි ග්‍රීන් ඒ අතරේ සුයි රූනි XRP ස්ටෙලා වගේ පර්ෆෝම් කරන බව පේනවා මේ පැයේ හැබැයි බැලුවොත් පොඩි පුල් බෑක් වීමක් පෙන්නනවා නමුත් altcoins කීපයක් perform කරන බව පේනවා overall market එක බැලුවොත් 1.2% up අද සහ 1.06 trillion දක්වා market එක ඉහළ ගිහින් තිබුණත් significant volume drop එකක් තියෙන බව පේනවා මේ වෙනකොට 24 volume එක බිලියන 23 දක්වා ඊයේ තිබ්බ 30 ගණන් වල අද 23 දක්වා drop වෙලා තියෙන බව තමයි පේන්න තියෙන්නේ ඉතින් Bitcoin price එක බැලුවොත් Bitcoin මම පොඩි chart එකකට දාලා පෙන්නනවා 15 minute chart එකේ මෙන්න මෙවැනි price breakout එකකට ගිහින් දැන් retest වෙන බව පේන්න තියෙනවා. ඉතින් බලමු Bitcoin price එක දැන් මේ මොහොතේ වෙනකොට price එක 26140යි. ඉතින් අර damage එකෙන් යම් ප්‍රමාණයක් recover වෙලා තියෙන බව පේනවා. මේ damage එක පසුගිය දිනවල 25600 දක්වා drop වෙච්ච එක යම් ප්‍රමාණයක recover වීමක් සිද්ධ වෙලා තියෙනවා. මම කැමති chart එකක් පෙන්නන්න මේක ලස්සන analysis එකක් මේ chart එකේ කියන කතාව මොකක්ද කියන එක ඔයාලා දැනගන්න ඕනි කියලා මම විශ්වාස කරනවා. මෙන්න මේක තමයි chart එක මේක මේ chart එක තරමක් පැහැදිලිම දුනොත් මම කාරණාව කියන්නම් මේ credible crypto කියන content creator දැම්මේ මේකේ මේ දෙසැම්බර් මාසේ බොටම් එක නොවැම්බර් මාසේ බොටම් එකේ ඉඳලා price එක මේ වෙනකන් up trend එකක ගිය හැටි ඔයාලට මේ පෙන්නන්නේ daily chart එකේ. එතකොට මේ price එක එයා කියනවා මේක phases වලින් ගිහලා තින්නේ consolidation phase එකක්. ඊට පස්සේ price එක appreciate වුණා, price එක pump වුණා. ඊට පස්සේ ආයි consolidate වුණා, ආයි pump වුණා. I consolidate වෙනවා මේ green block එකෙන් පෙන්නන්නේ consolidation එක I pump වුණා දැන් ඉන්නේ consolidation එකක බව තමයි මෙයා කියන්නේ ඉතින් මේ එයාගේ වචනෙම කියනවා නම් 9 out of 10 times consolidation structures resolve in the direction of the trend that preceded them ඒ කියන්නේ අවස්ථා 10න් 9ක්ම consolidation එකක් break වෙන්නේ ගොඩක් වෙලාවට එතෙක් හිටපු ට්‍රෙන්ඩ් එක දිහාවටමයි. ඒතකොට දැන් මේ අවසාන බ්ලොක් එකේ පෙනෙන consolidation එකත් break විය යුත්තේ technically මේ ආපු ට්‍රෙන්ඩ් එක දිහාවටමයි. ඒ කියන්නේ උඩට. right? එතකොට තවම Bitcoin යටට යන්න අවශ්‍ය කාරණා set උනේ නැහැ කියන එක තමයි credible කියන්නේ. මේකේ මේ high high lows පේනවා යට. එතකොට මේක technically down trend එකක් වෙන්න නම් first lower low එක හැදෙන්න ඕන ඒක හැදෙන්න ඕන මේ කලින් low එකට යටින් එතකොට last higher low එකට යටින් එතකොට last higher low එකේ dollar value එක 24800 ඒතකොට credible ගේ තර්කය තමයි Bitcoin 24800න් පහළට ගිහින් low එකක් හැදුවේ නැත්නම් මේක තවමත් අපි ඉන්නේ up trend එකේ කියන එක. ඉතින් මම දැක්ක පොගේ දවස්වල අපේ අය කමෙන්ට්ස් දාලා තිබ්බේ වෙයි හරි කලකිරීමෙන් කතා කරලා තියෙනවා Bitcoin ඉතින් මම කියන්නේ මේවා ඉන්නකොට candle එකට ඔයාගේ emotions kicking වෙනවා නම් emotions එළියට එනවා නම් එතකොට මේකේ ටිකක් ඉන්න ඔයාට අමාරු වෙනවා ඉතින් ඒ නිසා මේ candles වලට play වෙන්න අරින big picture එක හැමලෙම බලන්න උත්සාහ කරන්න candle එකක් උඩට යනකොට එකට ප්‍රීතියෙන් පිනා යන්නත් candle එකක් කඩාගෙන වැටෙනකොට අඬලා දොඩලා ඒකට වැළපෙන්නත් යන්න එපා මේකේ big picture එක බලන්න Bitcoin project එකක් විදියට Bitcoin වල තියෙන value එක සම්බන්ධයෙන් බලන්න එතකොට market එකේ කාරණා දෙකක් ඔයා investment එකක ඉන්නවා නම් බලන්න ඕන එකක් තමයි ඒවා invest කරන project එකේ නැත්නම් asset එකේ value එක ඊට පස්සේ price එක. ඒතකොට value එක කියන්නේ එකක් price එක කියන්නේ එකක්. ඔයා value එක පේනවා නම් project එකක නැත්නම් asset එකක price එක ඒ value එක අත සරිලන තැනක තියෙනවා නම් නැත්නම් value එකටත් වඩා නම් price එක අඩුයි නම් වඩා එතකොට ඒක හොඳ investment option එකක්. ඉතින් දැන් Warren Buffett වගේ හැම වෙලෙම බලන්නේ asset class එකක market price එකට වඩා value එකක් තියෙන asset එකක් නම් ඒගොල්ලෝ බලන් ඉන්නවා market price එක
ඒ වැලියු එකනොත් යටට එනකන් එතකොට ඒක ඒගොල්ලෝ buy කරනවා right එතකොට සමහරලාට extreme fear තියෙන වෙලාවට be greedy කියලා Warren Buffett කිව්වෙත් ඒකයි දැන් ගොඩාක් දෙනා මේ candle එකක් වැටුනම extreme fear level එකට යනවා හැබැයි market එකේ පළපුරුදු investors ලා මේක accumulate කරන phase එකක් වෙන්න පුළුවන්. එතකොට සාමාන්‍ය retail traders ලා highly anxious වෙලා buy වෙලා කලබල වෙන වෙලාව extreme greed එකක ඉන්න පුළුවන් institutions. ඒ නිසා හැම වෙලේම market එකේ picture එක දකින්න උත්සාහ කරන emotions වලට ඉඩ නොදී. හදේරවල ඊගත් ලස්සන day trade එකක් Patreon එකේ මේක අපි one risk කරලා 4 times gain එකක් ගත්තා. ඉතින් මෙවැනි trades ඔයාලට ගන්න අවශ්‍ය නම් මෙවැනි trades ගැන ඉගෙන ගන්න අවශ්‍ය නම් Patreon එකට එන්න link එක තියෙනවා YouTube video description box එක හරහා මේක කාලයක් එක්ක මේ skill එක grow කරගත්තම මේක තනියම ඔයාලට කරන්න පුළුවන් තැනකට ගේන්න පුළුවන්. ඉතින් ක්‍රමානුකූලව මේක step by step මේ techniques ඉගෙන ගන්න පුළුවන්. අපිත් එක්ක සම්බන්ධ වෙන global community එකක් දැන් අපි වටා ඉන්නවා. ඉතින් මේ දැනුම share කරගන්න ඔයාලටත් පුළුවන්. interested නම් Patreon එකට සම්බන්ධ වෙන්න. Mike McGlone කියන්නේ Bloomberg senior analyst කෙනෙක් වෙනත් ආකාරයේ picture එකක් Bitcoin සම්බන්ධයෙන් දීලා තිනවා. ඒ ගැන මම කියන්නම්. Mike McGlone කියනවා Bitcoin පහුගිය කාලේ perform කරගත්තයි. හැබැයි දැන් මේ වෙනකොට 2-year treasury bonds යට 5ක විතර interest එක yield එකක් දෙනවා customers ලාට. ඉතින් එවැනි ලෝකේ තියෙන safest bonds විදිහට ගන්න US securities bonds වල එවැනි higher yield එකක් දෙද්දී Bitcoin වගේ asset class එකක popularity එක දිනෙන් දින drop වෙගෙන එනවා. ඉතින් ඒ නිසා Bitcoin තව දීර්ඝ කාලයකට pull back විය හැකි බව තමයි Mike McGlone ගේ අදහස. මේක Bitcoin විතරක් නෙමෙයි tech stocks වලටත් මේක මෙවැනිම අදාළත්වයක් තියෙන බව තමයි Mike McGlone ගේ මතය. ඒකෙසේ වෙතත් මේ මොහොතේ Glassnode කියනවා Bitcoin miners ලගේ balance එක දැන් Bitcoin market එක bear market එක තියෙන ලාට මේ miners ලගේ balance එක drop වෙනවා. නමුත් Glassnode කියනවා Bitcoin miners balance just reach 1 month high කියලා මේ වෙනකොට Bitcoin miners ලා reserves එකතු කරගනිමින් ඉන්න බව තමයි පේන්නේ තියෙන්නේ. මෙන්න මේ තොරතුරටම crypto sell off intensifies with XRP, Litecoin and Bitcoin Cash among the hardest hit. මෙවර මේ Bitcoin crash වෙනවත් එක්කම market එකේ ලොකුම impact එක සිද්ධ වුණේ Litecoin, Bitcoin Cash සහ Ripple වලට බව සඳහන් වෙනවා. Ripple වලට market එකේ uncertainty එක වගේම Ripple වලට තව case එකක් බලපෑවා. ඒක තමයි මේ SEC එක නැවත appeal කිරීම සඳහා අවසරය ඉල්ලා සිටිය උසාවියෙන් ඒ අවසරය මේ US District Court Judge ANALYSTs විසින් ලබා දුන්න බව සඳහන් වෙනවා. එතකොට මේකත් Ripple එකේ price එක drop වෙන්න හේතු වුණා. Ripple එකේ price drop වෙන්න කාරණා තුනක් මම හිතන විදිහට හේතු වුණා. එකක් තමයි market uncertainty, අනිත් එක පහුගිය ජූලි මාසයේ නඩුවේ තීන්දුව Ripple වලට වාසනාගත ලැබුණාම ගොඩක් අය buy කරා Ripple. ඒ buy කරපු අය ඒ bull run එකෙන් නැත්තම් temporary pump එකෙන් පස්සේ profit ගන්නවා මේ වෙලාවේ. ඉතින් profit ගන්නවා කියන්නේ තාමත් sell orders. ඒ නිසා price එක වැටෙනවා. අනිත් එක මේ appeal කිරීම SEC ගේ අලුත් සිද්ධියත් එක්කත් price එක වැටෙන බව පේන තියෙනවා. ඉතින් ඒ නිසාම සඳහන් වෙන XRP wiped 18 billion since positive SEC case ruling ජූලි මාසේ positive case ruling එකෙන් පස්සේ market cap එකෙන් මේ වෙනකොට බිලියන 18ක් හේදිලා ගිහින් අවසන් බව තමයි වාර්තා වෙන්නේ. මේ නිවුස් එකත් බලාගෙනම ඊළඟ වීඩියෝ එකට යමු. Chances of Bitcoin spot ETF approval are slim and none කියලා සඳහන් කරනවා හිටපු SEC executive කෙනෙක් වන John Reed Stark තමයි මේ අදහස කියන්නේ. ඒ John Reed Stark කියනවා SEC එකේ මතයට අනුව crypto කියන්නේ rigged manipulated market එකක්. ඒ වගේම traders ලා investors ලා කියන්නේ crypto space එකේ victims ලා නැත්තම් hunters ලා නෙවෙයි hunted අය අපිව වෙන අය විසින් මේවනවා පාවිච්චි කරනවා. ඒ නිසා මේ space එකේ regulate කරන්න තියෙන regulated ETF එකක් approve කරන්න තියෙන අවස්ථාව ගොඩක් අඩු බව John Reed Starkගේ එක්සැප් එක නැත්නම් Twitter එකේ දාලා තියෙන මේ
දීර්ඝ කතාවෙන් කියවෙන්නේ ඒක කෙටියෙන් කියනවා නම් more compelling evidence demonstrating that the chances for SEC approval of a Bitcoin spot ETF are slim and none. ඒ කියන්නේ ඊටාම අඩුයි approve වෙන තියෙන chance එක, නැත්නම් ගොඩක් දුරට approve නොවෙන්න තියෙන chance එක වැඩි බව තමයි සඳහන් වෙන්නේ. මේ ගැන කාරණා ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. අපි හැම ඊළඟ වීඩියෝ එකේ ඊටු තොරතුරු ටික බලන්න එන්න අමතක නොකර second වීඩියෝ එකට.